Hello my dear boys and girls, මොකෝ වෙන්නේ? ඉතින් සාදරෙන් ආදරෙන් පිළිගන්නවා ගේමින් යොහා YouTube channel එකත් එක්ක. ඉතින් වෙනදා වගේ අදත් ඉතින් මොකෝ වෙන්නේ කොල්ලෝ කෙල්ලෝ ටික ඉතින් සැපේ දුකේ ඇති කියලා ඉතින් හිතෙනවා. ඉතින් ඕන ඉතින් අද මං කියන්න තියෙන වෙනම වීඩියෝ වෙනස්ම වීඩියෝ එකක්. ක්‍රාෆ්ට් ඇප් එකේ පැනල් එක කොහොමද දාගන්නේ කියලා. පැනල් එක වෙලා තියෙන ඉතින් මම දැන් අලුත් අප්ඩේට් එක තමයි ඒක ආවේ. ඉතින් ගොඩක් කට්ටිය මං අහපු දෙයක් තමයි ඒක. ඉතින් කොහොමද කියලා දෙන්නේ කිව්වා. ඉතින් මං ඉතින් ඔන්න වීඩියෝ එක ගෙනාවා. බල කිරීම මත ගෙනාවේ. ඉතින් කාලෙකින් වීඩියෝ එක ආවේ. ඉතින් හැමෝම ඉතින් මුලින්ම මතක් කරන්න ඕන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න අනිවාර්යෙන්ම. ඉතින් අපි යන් එහෙනම් ක්‍රාෆ්ටන් මැප් එක කොහොමද ඒක දාන්නේ කියලා මං ඔයාලට කියලා දෙන්නම්. ක්‍රාෆ්ටන් මැප් වල ගිහිල්ලා ඔතන මං හිතන්නේ two v two rooms කියලා තියෙනවා. ඒකට තමයි යන්න ඕන. ඉතින් ඒ කියන්නේ ඔහොම two v two ගහනවා නම් අර ක්‍රියේට් රූම් කියන එක දීලා ගහන්න. මම ඉතින් තනියම ගහන මං සෝලෝ ප්ලේ එක තමයි දීලා යන්නේ. ඉතින් අර රතු පාට කියන two v two එක තමයි අනිවාර්යයෙන් ඔබන්න ඕන. අනිවාර්යෙන් තමයි ඒකෙන් තමයි මැච් එක යන්න ඕන. ඉතින් මැච් එක කොහොමද මං කියලා දෙන්න පොඩ්ඩක් ඉන්න. ඉතින් මැච් එකට නම් මැච් එක මං තියෙන්නේ. ඉතින් ආයෙ මතක් කරනවා චැනල් එක දැන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් පාරක් දීලා ෂෙයා පාරක් දෙන්න. අමාරුවෙන් හදන වීඩියෝ. ඉතින් ඔයගොල්ලෝ සපෝට් ඉතින් අනිවාර්යෙන් දෙන්න. තවත් වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න ඉතින් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ෂොප් එකෙන් ගන් ගන්න. ගන්න ගත්තට පස්සේ මං අන්න ඔට්ට කරකයි ඩෙසර්ට් එකයි UMP යි. ඔතන මේ වට්ටක්කේ තියෙනවා නේ. මේ වට්ටක්කට ගහන්න. වට්ටක්ක ගහලා සුදු කරන්න. ඊට පස්සේ වෙන අර මේ ගැරේජ් එකේ ලකුණක් වගේ මගේ දුවන එක එහා පැත්තෙන් අර ඔයගොල්ලන් පේන ඇති එනවා. ගැරේජ් එකේ ලකුණක් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන් තියෙන ඊට පස්සේ ඒක ඔබලා ටික් ටික දාගන්න තියෙන්නේ. ඔය තියෙන ඔක්කොම ටික් ටිකයි. ඉතින්, ටික් ටික දාගන්න තියෙන්නේ. ඉතින් කෝලුත් එනවා. ටික් ටික දාගත්තට පස්සේ ඔය පේනවා ඔය ඒක දාගෙන ලකුණ ඇවිල්ලා ඉවරයි. ඒකේ T60 එකකුත් තියෙනවා. T60 එක දාන්න මට ඒක ගහන්න අමාරුයි. T60 එක. මං T60 එක දාන්න නැතුව තමයි ගහන්නේ. ඉතින්, මට පේන්නේ මෙයත් ගහන්නේ මේකම තමයි, ඔය බඩු පාරම තමයි. ඉතින් පැනල් එක තමයි මෙයත් ගහන්නේ. ක්‍රාෆ්ටන් two v two ගහන ඉතින් හැමෝම දැන් ඉතින් ඔබ දන්නවා. ඉතින් මං අර දන්නේ නැති කට්ටිය තමයි ඉතින් ගෙනාවේ. ඉතින්, දන්න කට්ටිය මේ කමෙන්ට් එකක් දාන්න එපා. අපි නම් දන්නේ මේ කාලේ කියලා. දන්නේ නැති කට්ටිය තමයි මම මේ වීඩියෝ දාන්නේ. අමතක වෙච්ච කට්ටිය ඉන්නවා. ඉතින්, ඒ කට්ටිය තමයි දාන්නේ. ඉතින්, මෙයත් ගහන්නේ බඩු පාරම දාගෙන තමයි. ඔයගොල්ලන්ට පේන්නේ ඉතින්, මැච් එකක් ඉස්සරහට. ඉතින්, ඒකෙදි ඉතින් විශේෂත්වය තමයි එනිමි එක ඔළුව පේන්නේ නෑ. එනිමි එක ඔළුව එතන සටහන් වෙන්නේ නෑ. එනිමි එක ඔළුව පේන්නේ නෑ. ඉතින්, ඒක දාලා ඉතින්, ඔයගොල්ලන් ගහන්න තියෙන්නේ. මෙහෙම ඉතින් මේ පැත්තෙත් ඉතින් දැන් මට සෙට් වෙලා තියෙන මේ පැත්තෙත් ඔය බඩු පාරම ගහන එක්කෙනෙක් තමයි. අයියෝ නැත්තම් මං හිතන්නේ වෙන බඩු පාරක් හරි ගහන එක්කෙනෙක්. ඊට වඩා යන කියන්නේ වෙනම අර, බඩු පාරවල් ගහන කෙනෙක්. ඒක තමයි පේනනේ බෝල් ඇතුලින් වදින්නේ එතන. ඉතින්, ඒ බඩු පාරම තමයි අත් ගහන්නේ. ඉතින්, කියන්න තියෙන ඉතින් ඔච්චරයි. ඉතින් ඒක තමයි ඉතින්, ඔය පැනල් එක දාන ට්‍රික් එක ඉතින්. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින්, හැමෝටම ඉතින්, අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින්, මම වීඩියෝත් එක්ක ඉතින් හැමදාමත් එක්ක වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම ආදරේ. ඉතින්, ඉස්සරහටත් මාත් එක්ක මේ වගේ වීඩියෝ වල මගේ රැඳී තියෙන්න. ඉතින් එහෙනම් ඉතින් අපි ගිහින් එන්නම්. ආදරේ ඉතින් හැමෝටම.